සමන්ත චක්ඛවාලේසු වත්ත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස පංචිමානි බික්කවේ විමුක්ඛායතනානි යත්ත බික්කුනෝ අප්පමත්තස්ස ආතාපිනෝ පහි තත්තස්ස විහෙරතු අවිමුත්තං වාචිත්තං විමුච්ඡති අපිරික්ඛීනාවා ආසවා පරික්ඛයං ගච්ඡන්ති අනනුප්පත්තං වා අනුත්තරං යෝගක්කේමං අනුපාපුනාතිති ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි සද්ධර්ම ශ්‍රවණාභිලාෂී ශ්‍රද්ධාවන්ත ගුණවන්ත පින්වතුනි ධම්මානුපස්සන දේශනාමාලාවේ තවත් එක් දේශනාවක් අද ආරම්භ වන මොහොත. අද මේ දේශනාව සඳහා මාතෘකා කරගන්නේ අපි අවශ්‍යයෙන්ම දැනගත යුතු වූ විමුක්ඛායතන සූත්‍රයයි. ධර්ම ශ්‍රවණය කරනකොට එමෙන්ම අනෙකුත් කුසල් අපි ආරම්භ කරනකොට අරඹන ලද කුසලය වහලා දාන්න අවුරලා දාන්න අපිතුරම පින්නතුනේ සතුරු සේනාවක් ඉදිරිපත් වෙනවා කියන එක අපි හොඳට තේරුම් ගන්න ඕනේ. අපි සිත තුළම පැන නැගින මේ පංච නීවරණ ධර්ම අපි උපදවන්නා වූ කුසලය පින්නතුනේ විනාශ කරලා දානවා, කඩා කප්පල් කරලා දානවා. අරඹන ලද නිවන් මාර්ගය වහල දානවා, ප්‍රඥාව දුර්වල කරලා දානවා. සිතේ බැසගෙන පවතිනා වූ මේ නීවරණ ධර්ම අපි විසින් උත්සාහයෙන් පින්නතුනේ දුරු කරන්න ඕනේ. නමුත් මේ නීවරණ ධර්ම ඉපදුනට පස්සේ දන්නේම නැතිව අපි ඇතැම් විටකදී දුරු කරන්නේ නීවරණේ නෙමෙයි කුසලය. අන්තිමේදීම
දිනන්න ඕන කුසලය පෙරදිලා පරදන්න ඕන නීවරණේ දිනනවා පින්නතුනි. ඒ නිසා නීවරණ ධර්මවලට දිනන්න දුන්නොත් මතක තබා ගන්න මේ බුද්ධෝත්පාදය පින්වත්නි ඵල රහිතයි. නීවරණ ධර්මවලටම දිනන්න දුන්නොත් අපි මේ ශාසනයෙන් මැරිලා යයි හිස් ශ්‍රාවකයෝ වෙලා අනාථයෝ වෙලා. ඒ නිසා නීවරණ ධර්ම පරදලා කුසලය දිනාගන්න බලවත් අදිෂ්ඨානයකින් වීරයකින් මේ ධර්ම දේශනාදී පින්කම් වලට අපි යොමු වෙන්නට ඕනේ. පින්වත්නි මේ දේශනා ධර්මයක් පින්වන්ත ඔබ සියලු දෙනාටම සුවසේ උතුම් ධර්මාවබෝධේ පිණිසම පවතිවා කියන ප්‍රාර්ථනාවන් හිතුල ඇති කරගෙන කවුරුත් ශ්‍රවණය කරමු. පින්වත්නි විමුක්තායතන සූත්‍රය ඇතුළත්ව තිබෙන්නේ පෙළ දහමෙහි, එහෙමත් නැත්නම් ත්‍රිපිටකයෙහි කොතැනටද කියන එක අපි මුලින් හඳුනාගමු. පින්වත්නි තුන් පිටකයෙන් සූත්‍ර පිටකයේ නිකාය ග්‍රන්ථ පහෙන් එකක් තමයි අංගුත්තර නිකාය. අංගුත්තර නිකායේ දහම් කරුණු සංඛ්‍යාත්මකව වදාළ දේශනා තමයි ඇතුළත්ව තියෙන්නේ. එහි පංචක නිපාතේටයි පින්නතුනේ විමුක්තායතන සූත්‍රය අයිති. පංචක නිපාතයේ තියෙන්නේ දහම් කරුණු පහක් පිළිබඳව දේශනා කළ දේශනාවන් එකතුව. ඒ පංචක නිපාතයේ වර්ග ගණනාවක් අතර පින්නතුනේ පංචංගික වර්ගයේ කියලා වර්ගයක් තියෙනවා. අන්න ඒ පංචංගික වර්ගයේ තමයි විමුක්තායතන සූත්‍රයේ පින්නතුනේ සංග්‍රහ වෙන්නේ. සූත්‍ර පිටකයේ අංගුත්තර නිකායේ පංචක නිපාතයේ පංචංගික කියන වර්ගයේ තමයි විමුක්තායතන සූත්‍රය සඳහන් වෙන්නේ. විමුක්තායතන කියන එකේ තේරුම මොකද්ද? විමුක්ත කියලා කියන්නේ මනාකොට මිදීමයි. මනාකොට මිදීම. මනාකොට මිදීම කියලා මෙතනින් අදහස් කරන්නෙම අන් කවරක්වත් නෙවෙයි පින්නතුනේ නිර්වාණ ධර්මයේ සාක්ෂාත් වීමමයි. එතකොට විමුක්තායතන කියලා කිව්වම සිත මිදෙන්නා වූ අවස්ථා ස්ථාන තමයි මේ සඳහන් කරන්නේ. සිත මනාකොට මිදෙන්නා වූ ස්ථාන, නිවන අවබෝධ වන්නා වූ, නිවන සාක්ෂාත් වන්නා වූ ස්ථාන. පින්වත්නි මේ කාරණය දැනුවත් වෙන එක අතිශයින්ම වැදගත්. අපි හිතමු ඉතාම දුර ගමනක් යන කෝච්චියක් තියෙනවා. දැන් මේ කෝච්චිය නැවතුම්පලට ඇවිල්ලයි තියෙන්නේ. සීමිත වෙලාවයි මේ කෝච්චිය පින්වත්නි නැවතුම්පලේ තියෙන්නේ. නමුත් මහා සෙනගක් ඉන්නවා පින්වත්නි මේ නැවතුම්පලෙන් ටිකට් අරගෙන මේ කෝච්චියට නගින්. මහා සෙනගක් ඉන්න නිසාම මේ කෝච්චියට ටිකට් ගන්න කවුළු තියෙනවා පින්වතුනේ පහක්. කවුළු පහක් තියෙනවා. නමුත් දුම්රිය මගින් දන්නේ කවුළු පහක් තියෙනවා කියලා. එයාලට පේන්න තියෙන්නේ එකයි. ඒ නිසා මොකද කරන්නේ? හතරක් හිස්ව තිබියදී මගින් සියල්ලෝම එකම එකකට පොරකනවා. එහෙම වුණාම මොකද වෙන්නේ? ඇතමෙක් කොහොම හරි ඒ කවුන්ටර් එකකින් පින්නතුනේ ටිකට් එක ගන්නවා. තවත් කෙනෙකුට ටිකට් එක ගන්නකොට කෝච්චිය ගිහිල්ලා ඉවරයි. ඒ නිසා කෝච්චියට නගින්න ඕන කෙනෙක් ඉන්නවනම් කවුළු පහක් තියෙනවා කියලා දැනගන්නේ කොහොඳයි. අන්න ඒ වගේ පින්නතුනේ අපිටත් මේ සංසාරයේ මේ ගැළවිලා යන්න තියෙන මේ අවස්ථාව, මේ අවකාශය මහ වෙලාවක් තියෙන එකක් නෙවෙයි පින්නතුනේ. අපිට මේ අවුරුදු 60 70 80 කියන එක මහා ලොකු කාලයක් වගේ දැනුණට සංසාරේ අනෙක් අනෙක් තැන්වල ඉන්න සත්ව ප්‍රජාව එක්ක බලනකොට පින්නතුනේ මේක අකුණු පහරක් වැදුනා වගේ ස්වල්ප මාත්‍ර වෙලාවක්. ඒ අවුරුදු 60 70 ක මනුස්ස ජීවිතෙත් පින්නතුනේ ඉපදිලා කාලයක් යනකම් පුදුම දුකක් විඳින්න එක තැන්විලා. කර කියා ගන්න දෙයක් නැතිව අපි වැටිලා ඉන්නවා. මේ රටේ ඉන්න යාචකෙක් වුණත්, මේ රටේ ඉන්න රජෙක් වුණත් කවුරු වුණත් ස්වභාවය ඒක තමයි. ඒ හැම කෙනෙක්ගේම ජීවිතයේ අවසාන කාලයේ බැලුවොත් එීම අවසාන කාලෙත් එහෙමමයි. ඒ අතරතුර පින්නතුනේ ලෙඩ දුක්, අනික් අනික් අයගේ විපත් ආදී හැම කාරණයක්ම එක බලනකොට පින්නතුනේ අපිට මේ කෝච්චියට නැග ගන්න තියෙන ඉතාම ස්වල්ප මාත්‍ර වේලාවයි. ඒත් අපි දන්නේ මේකට ගොඩ වෙන්න, මේකට ඇතුල් වෙන්න ආකාර කීපයක් තියෙනවා කියලා. ඒ නිසා අපි හැමෝම බැරි වුණත් එකම දොරටුව ළඟ හිර වෙනවා.
මේ කාරණා ටික දැනගන්න එක අතිශයින්ම වැදගත් පින්නතුනේ. සමහර විටකදී යම් තැනකදී යම් විටකදී මගේ සිත කෙලෙසුන්ගෙන් මිදෙන තැන නොවෙන්න පුළුවන්, ඔබේ සිත කෙලෙසුන්ගෙන් මිදෙන්නේ. ඔබේ සිත කෙලෙසුන්ගෙන් මිදෙන තැන නොවෙන්න පුළුවන්, මගේ සිත කෙලෙසුන්ගෙන් මිදෙන්නේ. ඉනිසා පින්නතුනේ මේ විමුක්තායතන සූත්‍රයෙන් දේශනා කරන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ අපේ සිත කෙලෙස් ධර්මවලින් මිදෙන්නා වූ අවස්ථාවන් පිළිබඳවයි. බුදුරජාණන් වහන්සේ දේශනා කළා පංචිමානි භික්කවේ විමුක්තායතනානි, මහණෙනි සිත කෙලෙස් ධර්මවලින් මිදෙන්නා වූ ස්ථාන තියෙනවා පහක්. ස්ථාන පහක් තියෙනවා. අපිට සතුටු වෙන්න පුළුවන් එක කාරණයක් ඔය. ඒ කියන්නේ සිත කෙලෙස් ධර්මවලින් මිදෙන්නේ එකම තැනකින් නෙවෙයි. ස්ථාන පහක් තියෙනවා. ඒ ස්ථාන පහින්ම සිත කෙලෙස් ධර්මවලින් මිදෙන්න පුළුවන්. කෙලෙස් ධර්මවලින් මිදීම කියලා සඳහන් කරලා තියෙන්නෙම පින්නතුනේ දුක්ඛ නිරෝධයයි. දුක්ඛ නිරෝධයයි. සිත මිදීම දුක්ඛ නිරෝධේ නම් සිත නොමිදීම කියන්නේ මොකද්ද? දුකෙහි පැවැත්මයිනේ. එහෙමනම් සිත මිදෙනවා කියන්නේ මිදීම කියලා කියන්නේ මෙතන පින්වත්නි නිදහස් වීම කියන එකයි. මිදීම කියලා දැන් දේශනාවේ මිදීම කියන අර්ථය දෙනවනේ. මේ කිරි ආදිය මිදෙන එකටත් කියනවා සජ්ජු කීරංව මුච්චති. කළ කර්මත් හරියට එකවර කිරි දෝපු සැනින් මිදෙන්නේ වගේ කරපු සැනින් විපාක දෙන්නේ කියලා එහෙමත් විස්තර වෙනවා. මෙතන පින්වත්නි මිදීම කියලා අර්ථවත් කරන්නේ හරියට මොන වගේද? යම් කිසි නිදහස කැමති සත්වයෙක් හිර කරලා යම් බන්ධනයකට නතු කරලා තිබුණොත් අන්න ඒ බන්ධනයෙන් මිදීම තමයි පින්වත්නි මෙතන කියන්නේ මිදීම කියලා. තථාගතයන් වහන්සේ ප්‍රථම ධර්ම දේශනාවේදී දුක්ඛ නිරෝධය හෙවත් නිවන හඳුන්වපු එක් ආකාරයක් තමයි ඔය සිත මිදෙනවා කියන එක. යෝ තස්සායේව තණ්හාය අසේස විරාග නිරෝධෝ ඡාගෝ පටි නිස්සග්ගෝ මුත්‍ති. මුත්‍ති කියලා කියන්නේ මිදෙයි. නිවන හඳුන්වපු එක් ආකාරයක්. එතකොට පින්වත්නි මේ සිත කෙලෙස් ධර්මවලින් මිදෙන්නා වූ අවස්ථා තියෙනවා පහක්. හැබැයි මේ අවස්ථා පහ හැමෝටම තියෙනවා කියලා හිතන්නත් එපා පින්වත්නි. එතකොට කාටද තියෙන්නේ? යත්ත වික්කුණෝ අප්‍රමත්තස්ස අප්‍රමාදී කෙනාටයි. මේ අවස්ථා පහ තියෙන්නේ කාටද? අප්‍රමාදී කෙනාට. එතකොට ප්‍රමාදී කෙනාට මේ අවස්ථා පහ හැරුණුකොට වෙන එකක් තියෙනවා. දැන් මේ අවස්ථා පහ නම් තියෙන්නේ අප්‍රමාදී අයට. එතකොට ප්‍රමාදී අයට මතක තියාගන්න, ප්‍රමාදී කෙනාට විමුක්තායතනයක් නැහැ. ඒ කියන්නේ ප්‍රමාද වෙච්ච කෙනාට පින්වත්නි දුක් කෙලවර කරගන්න දුක් නිරෝධයට අවස්ථාවක් නැහැ පින්වත්නි. එතකොට ගැටලුවක් එනවා. එතකොට ඒ අයට නිවන් දකින්නම බැරිද කියලා? පුළුවන්. ඉස්සර වෙලාම අප්‍රමාදී වෙන්න ඕනේ. මේ ශාසනය කියලා කියන්නේම අනුපූර්ව ප්‍රතිපදාවක්. ඇත්තටම ශාසන ප්‍රතිපදාව පින්වත්නි අනුපුබ්බ සික්කා, අනුපුබ්බ පටිපදා නේද? මේක අනුපූර්ව ප්‍රතිපදාවක්. මොනම වෙලාවකවත් මේක පියවරෙන් පියවර පියවරෙන් පියවර ඉහළට යන්න තියෙන එකක් මිසක මේ ශාසනයේ මගඵල ලැබීම කියන්නේ ඍටි පණිනවා වගේ පණින්න තියෙන එකක් නෙවෙයි. බොහෝ දෙනෙක් එහෙම පණින්න හදපුවම පණින්නේ මගඵල වලට නෙවෙයි වෙන කොහෙට හරි. අන්න ඒ නිසා අපිට අප්‍රමාදේ කියන එක තියෙන්න ඕනේ. හැබැයි හදිසිය කියන එක අප්‍රමාදේ කියලා හිතන්න එපා. හදිසියෙයි අප්‍රමාදේයි වෙනස මොකද්ද? අප්‍රමාදේ කියන එක හැම වෙලාවෙම පවතින්නේ සිහියයි නුවණයි සමගයි. අප්‍රමාදේ පවතින්නේ හැම මොහොතකම මොකක් එක්කද? සිහියත් නුවණත් එක්ක. හදිසිය ඉපදුණු ගමන් පින්වත්නි සිහියත් නැති වෙනවා, නුවණත් නැති වෙනවා. එහෙනම් හදිසිය කියන්නේ අප්‍රමාදේ නෙවෙයි. බොහෝ කොට හදිසිය කියලා කියන්නේ ප්‍රමාදේටමයි. බොහෝ තැන්වලදී අපි හදිසි වුණාම පින්වත්නි අප්‍රමාදී වෙනව නෙවෙයි, හදිසි වුණාම මොකද වෙන්නේ? අපි ප්‍රමාද වෙනවා. බලන්න කරන දේ ඒ සිහියෙන් කරනවා නම් අප්‍රමාදයයි වැදගත්. හැබැයි හදිසි වුණොත් මොකද වෙන්නේ? ඒ කිසිම දෙයක් කෙරෙහි
සිත පිහිටුවන්න බෑ. ඒ නිසා ධර්මය ඇතුලේ අපිට ඕන කරන්නේ හදිසිය නෙමෙයි, ධර්මය තුල අපිට ඕන කරන්නේ මොකද පිනවත්නි? අප්‍රමාදයයි. එතකොට මේ ශාසනයේ නිවන් දොරක් හරින්න නම් පින්වත්නි, ඔහු පළමු කොට අප්‍රමාදී වෙන්න ඕනේ. විමුක්තායතනයක් ලබන්න නම් පළමු කොට අප්‍රමාදී වෙන්න ඕනේ. ප්‍රමාදී කෙනාට නෙමෙයි මේ ශාසනය. ඒකන කියන්නේ උපට්ඨිත සතිස්සායන් ධම්මෝ නායන් ධම්මෝ මුට්ඨ සතිස්ස. අංගුත්තර නිකායේ අටක නිපාතේ අනුරුද්ධ සූත්‍රයේ මේ දහම, මේ ශාසනය උපට්ඨිත සතිස්සායන්, එළඹ සිටින සිහියෙන් ඉන්න කෙනාටයි. න අයං ධම්මෝ මුට්ඨ සතිස්ස, මේ ධර්මයේ මුලා වූ සිහියත්තන්ට, සිහියත්තන්ට නෙමෙයි. එනිසා අප්‍රමාදී වෙන්න ඕන පින්වත්. හැබැයි අප්‍රමාදී කියන්නේ මොකද්ද කියලා ඊළඟට තෝරගන්න ඕනේ. දැන් මෙතන කියනවානේ මේ විමුක්තායතන තියෙනවා කාටද? යත්ත බික්කුණෝ අප්‍රමත්තස්ස, අප්‍රමාදී කෙනාට. මොකද්ද අප්‍රමාදී කියන්නේ? කෙනෙකුට හිතෙන්න පුළුවන් අද කරන්න තියෙන දේ හෙටට කල් දාන එක, ඒක ප්‍රමාදී කියලා. කෙනෙකුට හිතෙන්න පුළුවන් පස්සේ කරමු කියලා යම් කාලයක් ඔස්සේ යමක් පහු කරනවා නම් ඒක තමයි ප්‍රමාදී කියලා. පින්වත්නි, ප්‍රමාදය හෝ අප්‍රමාදය කියන එක කාලය මුල් කරගෙන විතරක් මනින්න පුළුවන් දෙයක් නෙමෙයි. එතකොට එහෙනම් කුමක්ද බලන්න ඕනේ? ඒ කාලය තුල ඔහු කරන්නේ කුමක්ද කියලා බලන්න ඕනේ. ප්‍රමාදය හෝ අප්‍රමාදය මනින්න පුළුවන් වෙන්නේ කාලය මුල් කරගෙන විතරක් නෙමෙයි. බලන්න ඕන මොකද්ද පින්වත්නි? ඒ කාල සීමාව තුල එයා කරන්නේ මොකද්ද කියලා. එයා කරන්නේ දුක් විපාක ඇති කරන දෙයක්ද? එයා කරන්නේ සැප විපාක ඇති කරන දෙයක්ද? එයා කරන්නේ හිත පිණිස පවතින දෙයක්ද? එයා කරන්නේ අහිත පිණිස පවතින දෙයක්ද? එයා කරන්නේ කෙලෙස් සංසිඳ වීම පිණිස පවතින දෙයක්ද? එහෙමත් නැතිනම් කෙලෙස් වැඩි වීම පිණිස පවතින දෙයක්ද? මෙන්න මේ ටික හොඳට විමසන්න ඕන පින්නක්නේ. එහෙනම් ධර්මයේ ඇතුළේ එක තැනක සඳහන් වෙන්නේ ප්‍රමාදේ කියලා පින්නතුනේ දස අකුසලයේහි යෙදීමට. අප්‍රමාදේ කියන්නේ දස අකුසලයෙන් වින් වෙලා කුසලයේහි යෙදීමට. ඊළඟට අප්‍රමාදේ කියලා කියනවා පින්වත්නි, සිහියෙන් යුක්තව කටයුතු කිරීමටත්. ප්‍රමාදේ කියලා කියනවා මොකටද? සිහිය නැතිව කටයුතු කිරීමටත්. දැන් එක තැනක කියනවා දස අකුසලයේහි යෙදීමයි ප්‍රමාදේ කියලා. තව තැනක කියනවා සිහිය පිහිටුවා නොගැනීමයි ප්‍රමාදේ කියලා. කවුද දස අකුසලයේ කරන්නේ? කරන වෙලාවේ සිහිය පිහිටුවා ගන්න බැරි වෙච්ච කෙනානේ නේද? හරිම වැදගත් දෙයක් පින්වත්නි, සිහිය පිහිටුවීම, ඒ වගේම තමයි මේ මෙනෙහි කිරීම කියන එක. හරිම වැදගත් දෙයක්. දැන් බලන්න, බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කළානේ නිතර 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 පින්වත්නි මෙනෙහි කරන්න කියලා. කම්මස්සකා මානව සත්තා කම්ම දායාදෝ කම්ම යෝනි කම්ම බන්දු කම්ම පටිසරණ ආදී වශයෙන් යං කම්මං කරිස්සාමි කල්යාණං වා පාපකං වා තස්ස දායාදෝ භවිස්සාමි ඉති පබ්බජිතේන අබින්නම් පච්චවේකිතබ්බ. මම යහපත් කර්මයක් කළොත් යහපත් ප්‍රතිවිපාකත්, අයහපත් කර්මයක් කළොත් අයහපත් ප්‍රතිවිපාකත් ලැබෙනවා කියන එක හැම වෙලාවකම මෙනෙහි කරන්න කිව්වා. දැන් අපි අයහපත් කර්මයක් කළොත් අයහපත් ප්‍රතිවිපාක ලැබෙනවා, යහපත් කර්මයක් කළොත් යහපත් ප්‍රතිවිපාක ලැබෙනවා කියලා දන්නවද නැද්ද? දන්නවද නැද්ද? අපි දන්නවා. දැනගත්තොත් මදිද? මෙනෙහි කරන්නත් ඕනේද? ඇයි මෙනෙහි කරන්න ඕනේ? දැනගත්තොත් මදි ඇයි? පින්වත්නි, ඒක මෙන්න මෙහෙම දෙයක්. අපි හිතමු යම් කිසි තැනක තියෙනවා ඊටාම ප්‍රණීත ආහාර පාන ආදී පුරවපු කෑම මේසයක්. ඒ කෑම මේසේ උෂ්ණාධික ආහාරත් තියෙනවා, ශීතල අධික ආහාරත් තියෙනවා, තෙල් අධික ආහාර තියෙනවා, පැණි රස අධික ආහාර තියෙනවා. දැන් මේ කෑම මේසේ ළඟ ඉන්නවා ඔබ. ඔබට තියෙනවා sugar. හරි. දැන් ඔබට sugar තියෙනවා කියලා ඔබ දන්නේ නැද්ද? දන්නවා. දන්න ඒ කාරණය කෑම තියෙන කෑම මේසෙ ළඟදී මතක් නොවුනොත් මොකක් වෙයිද? අපි රැකෙයිද? අපි නොරැකෙයිද?
නොරැකේ. ඒ හේතුවෙන් යම් විපාකයක් යම් වේදනාවක් විඳිනවා නම් විඳින්නේ ඒ කෑම හදපු කෙනාද? නෑ. ඒ මේසේ සකසපු කෙනාද? නෑ. දන්න කාරණය අනතුර ඉස්සරහ මතක් කරගන්න බැරි වෙච්ච කෙනා නේද? අන්න ඒ වගේ තමයි පින්නතුනේ. අපි යහපත් කර්මයක් කළොත් යහපත් විපාක තියෙනවා, අයහපත් කර්මයක් කළොත් අයහපත් විපාක තියෙනවා කියලා දැනගත්තටම මදි. කාට හරි බනින්න හිතෙනකොට ආවේගයක් එනකොට මතක් වෙන්නේ නැත්තම් මේකට නරක විපාක ලැබෙන්නේ කියලා දැනගත්තා කියලා ඇති ඵලය මොකද්ද? නරක දෙයට නරක විපාක තියෙනවා කියලා දැනගත්තට සත්වයෙක් මරන්න සිතක් පහළ වෙච්ච වෙලාවක ඒ කාරණේ මතක් වෙන්නේ නැත්තම් ඇති ඵලය මොකද්ද? ඒ නිසා මතක තියාගන්න, අපි ආයුධය හදාගන්නවා කියන එක තමයි පින්නතුනේ කාරණේ දැනගන්නවා කියන්නේ. දැනගන්න කාරණය පින්නතුනේ නිරතුරු මෙනෙහි කරනවා කියලා කියන්නේ හදාගත්තු ආයුධයෙන් සතුරු එන වෙලාවට යුද්ධ කරනවා කියන එකයි. බොහෝ දෙනෙක් ආයුධ හදාගෙන හිටියට සතුරු ඉදිරිපත් වෙන වෙලාවට යුද්ධ කරන්නේ නැහැ. ඒ නිසා අකුසල් වලටම අහු වෙනවා. කෙලෙස් ධර්ම වලටම අහු වෙනවා. පින්වත්නි, අපි ධර්මයෙන් සන්නද්ධ වෙන්නේ නිකන් නෙමෙයි. මේ තරම් අපි ධර්ම ශ්‍රවණය කර කර මේ ධර්මයෙන් සන්නද්ධ වෙන්නේ මේ ආයුධය අපිට කොතෙන්දි හරි ඕන නිසා පාවිච්චි කරන්න. හැබැයි ඒක ඕනම තැනදී පාවිච්චි කරන්න ඕනද නැද්ද? ඕනම තැනදී පින්වත්නි පාවිච්චි කරන්න ඕනේ. එතකොට මේ ශාසනය ඇතුලේ අපි අප්‍රමාදී වෙන්න ඕන පින්වත්නි. කියන්නේ හොඳ සිහිනුවණින් කටයුතු කරන්න ඕනේ. ඒ අප්‍රමාදී භාවයේ තවත් විස්තර කරනවා පින්වත්නි, අප්පමත්තස්ස විහෙරතෝ. ඊළඟට කියනවා පින්වත්නි, තාම වැදගත් කාරණයක්, ඒ තමයි මේ පහිතත්තස්ස. පහිතත්තස්ස කියන්නේ තමන්ගේ ජීවිතේ පිළිබඳව තිබෙන්නා වූ අපේක්ෂාව පින්වත්නි යටපත් වෙලා නිවන කෙරෙහි බලවත් අපේක්ෂාවක් ඇති වෙන්න ඕනේ. එතකොට බලන්න මේ විමුක්තායතන පහ තියෙන්නේ කාටද? පළවෙනි කාරණය අප්‍රමාදී කෙනාට. ඒකම කියනවා ආතාපිනෝ. ආතාපිනෝ කියන්නේ කෙලෙස් තවන වීරයක් තියෙන කෙනාට. කෙලෙස් තවන වීරයක් තියෙන කෙනාට. ඊළඟට කියනවා පහිතත්තස්ස විහෙරතෝ. පහිතත්තස්ස විහෙරතෝ කියලා කියන්නේ තමන්ගේ ජීවිත අපේක්ෂාව පවා අතෑරලා පින්වත්නි නිවන කෙරෙහි වීරිය වඩන කෙනෙක් වෙන්න ඕනේ. මේක ලේසි නෑ. මේක ලේසි නෑ පින්වත්. දැන් මේක හොඳට තේරෙනවා, අපිට පුළුවන් අපේ ජීවිත අපේක්ෂාව අතාරින්න කියලා. දැන් බලන්න, මහබෝධිසත්වයන් වහන්සේ පින්නතුනේ පාරමී ධර්ම පූර්ණේ කරන කාලේ මහසාගරේ පරදන්න තරම් ලේ දන් දුන්නා කියනවා. මේ මහපොළෝ පරදන්න තරම් ඇඟ මස දන් දුන්නා. ආකාසේ තාරකා යම් තරමක්ද ඒ තාරකා පරදන්න තරම් නිද්දන් දුන්නා. එතකොට අපිත් අද ඇස් දන් දෙනවද නැද්ද? අපිත් අද ඇස් දන් දෙනවනේ. හැබැයි ඒක දාන උපපාරමිතාවට යයිද කියන එක තමයි ගැටලුව පින්නතුනේ. ඒ ඇයි? අපි හැමෝම ඇස් දන් දෙන්නේ දැන් කොහොමද පින්නත්නේ? මැරුණට පස්සේ. මැරුණට පස්සේ මේ දාන පාරමිතාව කරගත්තට කමන්නේ කියනකොටම තියෙනවා පාරමී පිරිල්ල දෙවෙනි තැනට ගිහිල්ලා මැරෙකන් මෙහෙම ඉන්නේක පළවෙනි තැනට ඇවිල්ලා තියෙනවා. එතකොට අපිට පාරමී පුරණ එක කල් දාන්න පුළුවන්. හැබැයි ජීවිතේ මතාරින්න බෑ අපිට. පින්වත්නි, සමහර වෙලාවකදී දරුවෙක් ශරීර අවයවයක් දන් දෙන්න හැදුවොත් අපි හිතමු දැන් වකුගඩුවක් දන් දෙන්න හිතක් පහළ වෙනවා දරුවෙකුට. දෙමව්පිය සතුටු වෙයිද? දෙමව්පිය සතුටු වෙන්නේ නැහැ පින්වත්නි. ඔන්න එහෙමනම් පූර්ණේ කරන්නේ දාන උපපාරමිතාවමයි. මැරුණට පස්සේ ගන්න කියලා කිව්වම එහෙමත් කමක් නැහැ, කාටත් ප්‍රයෝජනයක් තියෙන නිසා. නමුත් හිතන්න එපා අපි ඒකෙන් දාන පාරමිතාව සැපිරුවා කියලා. ඒක හරියට කෑම මේසෙකට කෑම බෙදලා පුළුවන් තරම් ඔක්කොම කාලා ඉවර වෙලා කන්න බැරි ටික එහෙනම් ඕන කෙනෙකුට දෙන්න කිව්වා වගේ දෙයක්. තව පුළුවන් නම් තව කනවා. ඒත් එතනින් එහාට කන්න බැරි නිසා පින්වත්නි ඉතුරු ටික කාට හරි දෙන්න කියනවා. හැබැයි එපමණින් කියන්න බෑ මහා දානපතියෙක් කියලා. මොකද එයා බඩගින්නේ ඉඳලා අනික් කෙනාට දුන්නා නෙමෙයි, එයාට කන්න පුළුවන් උපරිමේ කාලා බැරි ටික තමයි අනික් කෙනාට දුන්නේ.
අද ඇස් දන් දෙන ක්‍රමයක් පින්නතුනේ එහෙම එකක් නෙමෙයිද? එහෙම එකක්. නමුත් මහබෝධිසත්වයන් වහන්සේ බුදුබව පතාගෙන පින්නතුනේ ඇස් දන් දුන්නේ කොහොමද? ඔය දෙනෙත මට දෙන්න කියලා කිව්වම තමන් වහන්සේගේ පෙනීම ගැන අල්ප මාත්‍රයක්වත් හිතුවේ නැහැ පින්නතුනේ ඇස උගුලලා ඒ වෙලාවෙම දුන්නා. ඔය හිස මට දෙන්න කියනකොට දෙවාරයක් හිතන්නේ නැහැ. හිස කඳින් වෙන් කරලා සියාතින්ම පින්නතුනේ දෙනවා. මොනතරම් දුෂ්කරද? ඒ නිසා මේ ආත්ම ආශාව පවා අතහැරලා පින්නතුනේ නිවන අරමුණු කරගත්තු ශ්‍රාවකෙක් වෙන්න ඕනේ. අන්න එහෙම කෙනෙකුට තමයි මේ විමුක්තායතන තියෙන්නේ. එහෙමත් නැතිනම් සිත කෙලෙසුන්ගෙන් මුදා ගන්න මේ අවස්ථා පහ තියෙන්නේ එහෙම කෙනෙකුට. මේකට හොඳම උදාහරණයක් තමයි පින්නතුනේ මේ ශාසනයේ එක්තරා පින්නතුනේ වතක් තියෙනවා. ශාසනයක එකම එක ශ්‍රාවකෙක් පමණක්ම පූර්ණේ කරන. අන්න ඒ වතට කියනවා මෝනෙය්‍ය වත කියලා. මෝනෙය්‍ය වත. මෝනෙය්‍ය වත ගෞතම සම්බුද්ධ ශාසනයේ පූර්ණේ කළ එකම ශ්‍රාවකයන් වහන්සේ කවුද පින්නතුනේ? ඒ තමයි නාලක කියන මහරහතන් වහන්සේ. නාලක මහරහතන් වහන්සේ. කිසිම ශාසනයක පින්නතුනේ මේ මෝනෙය්‍ය වත පූර්ණේ කරන්නේ නැහැ ශ්‍රාවකයන් වහන්සේලා දෙනම. එක නමක් පමණමයි මේ මෝනෙය්‍ය වත පූර්ණේ කරන්නේ. ඇයි ඒක ඒ තරම් දුෂ්කරයි? ඒ තරම් දුෂ්කරයි පින්නතුනේ. කවුද මේ නාලක මහරහතන් වහන්සේ? පින්නතුන් දන්නවා සොද්දෝදන මහරජ්ජුරුවන්ගේ පියමහරජ්ජුරුවෝ තමයි සීහහනු කියන්නේ. සීහහනු කියන මහරජ්ජුරුවන්ටත් පුරෝහිත වෙලා කටයුතු කළේ අසිත කියන තාපසතුමා. සීහහනු රජ්ජුරුවන්ගේ ඇවෑමෙන් ඒ රාජ්‍ය පැවරුනේ පින්නතුනේ සුද්ධෝදන මහරජ්ජුරුවන්ට. ඒ කියන්නේ සිද්ධාර්ථ මහබෝධිසත්වයන් වහන්සේගේ පියමහරජ්ජුරුවන්ට. සුද්ධෝදන රාජකුමාරයා රජපදවියට පත් වුණාට පස්සෙත් පුරෝහිත අසිත තාපසතුමාමයි. නමුත් සුද්ධෝදන රජතුමා සීහහනු රජතුමා තරම් අසිත තවුසා කෙරෙහි වැඩි සත්කාර කළේ නැහැ. වැඩි ගෞරව කළේ නැහැ. දැකපුහම නිකන් දෑත එකතු කරලා විතරක් වන්දනා කළා. මෙන්න මේ කාරණේ නිසා අසිත තාපසතුමා හොඳටම කලකිරුණා. ඇයි? පියාගේ කාලේ ඉඳලම හිඳපු කෙනෙක්. හැබැයි දැන් පුත් කුමාරයා ඒ තරම් සැලකිල්ලක් දක්වන්නේත් නැහැ. අසිත තාපසතුමා කියලා කියන්නේ වියපත් කෙනෙක්. ඒ නිසා තාපසතුමා කල්පනා කළා මේකින් ඇති තේරුමක් නැහැ. මම්මගේ ජීවිතේ සැපතක් හොයාගෙන ඍෂි ප්‍රවෘජාවෙන් පැවිදි වෙනවා කියලා. අන්න එහෙම අදහසක් ඇති කරගෙන අසිත තාපසතුමා පින්නතුනේ සුද්ධෝදන මහරජුරුවන්ට මේ කාරණේ සැලකලා. සැලකරලා මම ඍෂි ප්‍රවෘජාවෙන් පැවිදි වෙනවා කියලා දැන්නුවට පස්සේ සුද්ධෝදන මහරජුරුවෝ කියනවා තාපසතුමනි කමක් නැහැ. ඔබතුමන්ගේ කැමැත්ත ඒකනම් ඍෂි ප්‍රවෘජාවෙන් පැවිදි වෙන්න. හැබැයි අපේ මාලිගයේ ආසන්නේම නිරතුරු ඉන්න ඔබතුමාගෙන් නිතර අපිට අවවාද ලබන්න උමනා නිසා හොඳයි කියලා ඒකට කැමති වෙලා පින්වතුනේ ඍෂි ප්‍රවෘජාවෙන් පැවිදි වුණා. අන්න එහෙම පැවිදි වෙච්ච අසිත තාපසතුමා පින්වතුනේ නොබෝ කාලයකින් පංච අභිඥා අෂ්ට සමාපatti උපදවගත්තා. එතුමන්ට කල්ප 40ක් අතීතයේ දකින්නත් පුළුවන්, කල්ප 40ක් අනාගතයේ දකින්නත් පුළුවන්. අවුරුදු නෙවෙයි, ආත්ම භාව නෙවෙයි, කල්ප 40 ගානේ පෙරපසු දකින්න පුළුවන්. නිරන්තරයෙන්ම රජමාලිගයෙන් දාන ආදී ලබාගෙන දිවා කාලයේ විහෙරණේ පිනිස පින්නුතුනේ ඇතැම් විටකදී හිමාලයට වැඩම කරනවා. තවත් විටකදී පින්නුතුනේ යම් දිව්‍ය ලෝකයකට වැඩම කරනවා. දිනක් එහෙම දෙව්ලොව ඉන්නකොට දෙවියන් අතර මහා ഘോഷාවක්, ප්‍රීති ഘോഷාවක් හැටියට නැගිලා තාපසතුමා අහනවා, පින්වත් දෙවිය, වෙන කිසිම දවසක නැති සන්තෝෂයකින් කුමක් සඳහාද? මහා මංගල්‍යයක් වගේ මේ තරම් සතුටක් කුමක් නිසාද? ඒ තාපසතුමනි, ඔබතුමා දන්නේ නැද්ද? මනුෂ්‍ය ලෝකේ සුද්ධෝදන මහරජ්ජුරුවන්ට දාව මේ ලෝකෙට ඉපදිලා මහා පුණ්‍යවන්ත පුත් කුමාරේ. අන්න ඒ මහා පුණ්‍යවන්ත බෝසත් පුත් කුමාරයාගේ උපත වෙනුවෙන් තමයි මුළු මහත් දිව්‍ය සේනාව මේ තරම් සතුටු වෙන්නේ. අන්න ඒ වෙලාවේ පින්නතුනේ කාරණේ දැනගත්තු අසිත තාපසතුමා සුද්ධෝදන මහරජ්ජුරුවන්ගේ මාලිගයට යනවා සිද්ධාර්ථ කුමරුන් දකින්න.
අසිත තාපසතුමා ආවා කියලා දැනුවත් වුණාට පස්සේ සුද්ධෝදන මහරජුරුව තමන්ගේ පුත් කුමාරයා අසිත තාපසතුමාට දක්වන්න ඕනකම නිසාම පින්වතුනේ මනාකොට සරසලා මේ දරුවව පුත් කුමාරයව අරගෙන ආව පින්වතුනේ අසිත තාපසතුමා ඉදිරියට අරගෙන ආවේ පුත් කුමාරයා ලවා අසිත තාපසතුමන්ට වන්දනා කරවන්න. නමුත් සිද්ධ වුණේ හිතපු දෙයක් නෙවෙයි. පින්වතුනේ අසිත තාපසතුමාගේ දෙපා මුල කුමාරයාගේ හිස තබන්න හදනකොට කුමාරයාගේ දෙපා පින්නතුනේ අසිත තාපසතුමාගේ හිස මත තිබුවා. ධර්මතාවයක් තියෙනවා පින්නතුනේ මේ ලෝකේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් හෝ උන්වහන්සේ පස්චිම භවයේදී පින්නතුනේ මහබෝසත් අවදීයේ හෝ මේ ලෝකේ කිසිම කෙනෙකුට වන්දනා කරනවා කියලා එකක් පින්නතුනේ වෙන්නේ නැහැ. ඒක ධර්මතාවයක්. ඇයි එහෙම වෙන්නේ? දැන් ඇතැම් විටකදී පින්නතුනේ සමාජයේ පැතිරලා තිබුණ දුරුමතයක් මේ බුදුරජාණන් වහන්සේ කියන්නේ ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ කියන්නේ ආචාර සමාචාර දන්නේ නැති කෙනෙක් කියලා. අපි කාටත් තියෙනවනේ ආචාර සමාචාර කියලා જાතියන්නේ. ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ ආචාර සමාචාර දන්නේ නැති කෙනෙක් කියලා තමයි ප්‍රකට වෙලා තිබුණේ ඇතැම් අය අතර. කාරණේ මොකද්ද? වයෝවෘද්ධ ශාස්ත්‍රවරු ආපුහම ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ තරුණයි ඒත් නැගිටින්නේ. ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ තරුණයි ඒත් වයෝවෘද්ධ ශාස්ත්‍රවරු ඉන්නවා ඒ අය ආපුහම නැගිටලා ආසනේ දෙන්නේ වන්දනා කරන්නේ. අන්න ඒ නිසා ආචාර සමාචාර දන්නේ නැති කෙනෙක් හැටියට තමයි පින්වත්නි එතෙම්මයි සැලසුවේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ වදාළා එක් බ්‍රාහ්මණයෙකුට බ්‍රාහ්මණය යම්කිසි කෙනෙක් එනකොට තථාගතයන් වහන්සේ නැගිට්ටොත් යම්කිසි කෙනෙකුට තථාගතයන් වහන්සේ ආසන පැනෙව්වොත් යම්කිසි කෙනෙකුට තථාගතයන් වහන්සේ වන්දනා කළොත් බ්‍රාහ්මණය ඒ පුද්ගලයාගේ හිස හක් කඩකට පැලෙනවායි කිව්වා. ඇයි හක් කඩකට පැලෙන්නේ? සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ගරු කළ යුත්තේ මේ ලෝකේ නෑ. උන්වහන්සේගෙන් වන්දනා ලබන්නට තරම් ඊට වඩා සම්පූර්ණ වෙච්ච උත්තමේ ලෝක ධාතුවේ නෑ. උන්වහන්සේ තමයි ජ්‍යෙෂ්ඨ. උපං සෙනින් පින්නතුනේ පියුම් මත වැඩම කරලා සිංහනාදයක් කළානේ. පෙර සාකච්ඡා කරපු සූත්‍රවල මහා සුපින සූත්‍රෙත් මේ කාරණා විස්තර වුණා. පින්වත්නි පියුම් මත්තේ වැඩම කරලා සත්වැනි පියුම මත වැඩහිඳගෙන උන්වහන්සේ මහ සිංහනාදයක් කරනවා. මොකද්ද? අග්ගෝ හමස්මි ලෝකස්ස ජෙට්ටෝ හමස්මි ලෝකස්ස සෙට්ටෝ හමස්මි ලෝකස්ස අයමන්තිමා ජාති නත්ති දානි පුනබ්බවෝ. උපන්න විතරයි කියනවා මමයි මේ ලෝකෙට ජ්‍යෙෂ්ඨ වෙන්නේ කියලා. ඒ කොහොමද? උපන්සැනින් කොහොමද ලෝකෙටම ජ්‍යෙෂ්ඨ වෙන්නේ? පින්නතුනේ බුදුරජාණන් වහන්සේ තමයි මේ ලෝක ධාතුවේ ජ්‍යෙෂ්ඨ. තථාගතයන් වහන්සේට වඩා ජ්‍යෙෂ්ඨෙක් නැහැ. දැන් මේ ලෝකෙනම් වන්දනා කරන්නේ ගරු බුහුමන් කරන්නේ වැඩිහිටි පිරිවෙලටයි. ඒ වැඩිහිටි පිරිවෙල කුමකින්ද තීරණය වෙන්නේ? වයසින්. ඒ කියන්නේ මේ ලෝකේ උපන් පිළිවෙලින්නේ. මේ ලෝකේ උපන් පිළිවෙලින් මේක ශාසනයේදී කොහොමද වෙන්නේ? පළමු කොට පින්නතුනේ පැවිද්දට ආපු පිළිවෙලින්. මේකට කියනවා දෙවනි උපත කියලා. ස්වාමින් වහන්සේලාට තියෙනවනේ ද්විජ උත්පත්තිය. පළවෙනි එක මව් කුසින් නික්මීම, දෙවෙනි එක ගිහි ගෙයින් නික්මීම. එතකොට පැවිද්දට ආපු පිළිවෙලින් තමයි පළමු කාලේ වන්දනා කරන්නේ. ඊට පස්සේ පින්නතුනේ ඊට වඩා උත්තම වූ උපසම්පදාවෙහි පිහිටි පිළිවෙලින් තමයි වන්දනා කරන්නේ. අපි හිතමු උපසම්පදා භාවයට පත්වෙච්ච යම්කිසි විදිහක අපි හිතමු රහතන් වහන්සේ නමක් ඉන්නවා කියලා. උපසම්පන්න වෙලා සියලු කෙලෙසුන් නසලා අරහත් භාවයට පත්වෙලා. හැබැයි තවත් ස්වාමින් වහන්සේ නමක් ඉන්නවා උන්වහන්සේට වඩා වයසින් උපසම්පදාවෙන් වෘද්ධයි නමුත් පෘථග්ජනයි. දැන් වන්දනා කළ යුතු කවුද? පින්වතුනේ පෘථග්ජන ස්වාමින් වහන්සේ වුණත් උපසම්පදාවෙන් වෘද්ධයි නම් රහතන් වහන්සේ නමක් වුණත් වන්දනා කරන්න ඕනේ.
ඒක තමයි සාසනික පිළිවෙත. එතකොට බලන්න පින්නතුනේ මොන තරම් නම් අගයක් තියනවද කියලා සීලේකට. නේද? සීලේට මේ සාසනේ මොන තරම් වටිනාකමක් තියනවද කියලා මේ වයින් අපිට තේරුම් ගන්න පුළුවන්. දැන් පින්වත්නි ජේෂ්ඨ වෙන්නේ කොහොමද සම්මා සම්බුදුරජාණන් වහන්සේට? අපි හිතමු ඒකට උපමාවක් පෙන්වනවා ධර්මයේ. යම්කිසි කිකිලියකට තියෙනවා බිත්තර 8ක් හරි 10ක් හරි. අපි හිතමු බිත්තර 10ක් තියෙනවා. මේ කිකිලිය මේ බිත්තර 10 මනාකොට රකින්නවා. උණුසුම දෙනවා. මේ බිත්තර 10න් යම්කිසි බිත්තරයකින් පළමු කොටම පැටවෙක් බිත්තර කටුව බිඳගෙන එළියට ආවනම් අන්න ඒ පැටවා අනු සියලු පැටවුන් අතර ජේෂ්ඨයි කියලා කියන්න සුදුසුද නැද්ද? සුදුසුයි. අන්න ඒ වගේ තමයි පින්නතුනේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ තමයි මේ මුළුමහත් ලෝක ධාතුවම වහගෙන තියෙන අවිද්‍යාව නැමැති කටුව පලාගෙන පළමු කොටම එළියට නික්මුනේ. අවිද්‍යාව නැමැති කටුව පලාගෙන එළියට පළමු කොටම නික්මුනේ තථාගතයන් වහන්සේ නිසා. තථාගතයන් වහන්සේ තමයි මේ ලෝක ධාතුවේ ජේෂ්ඨ. ඒ නිසා උන්වහන්සේ විසින් වන්දනා ලැබිය යුත්තේ මේ ලෝක ධාතුවේ ශ්‍රමණයන් අතරවත්, බ්‍රාහ්මණයන් අතරවත්, දෙවියන් අතරවත්, මාරයා අතරවත් නැපිනොත්. උන්වහන්සේමයි ජේෂ්ඨ. එතකොට බෝසත් අවදීවත් පින්නතුනේ පස්චිම භවික අවස්ථාවේදී බෝධිසත්වයන් වහන්සේ නමක් තව කෙනෙකුට වඳිනවා කියන එකක් පින්නතුනේ වෙන්නේ නැහැ. බොහෝ දෙනාගෙන් වැඳුම් ලැබනවා මිසක. වැදූ මව් වඳිනවා, හැදූ තාත්තා පවා වඳිනවා, ඒත් වඳින්නේ හැදූ පියාටවත්. ඒ සියල්ල ඉක්ම ගිහින් ඉවරයි. පින්වත්නි, අසිත තාපසතුමා කුමරු දකින්න සූදානම් වෙනකොටම කුමාරයාගේ දෙපා පින්නතුනේ අසිත තාපසතුමාගේ හිස මැත්තේ පිහිටියා. පීඨනකොටම අසිත තාපසතුමා දැනගත්තා මේ නම් සුළුපටු කෙනෙක් නෙවෙයි. මේ සුළුපටු කෙනෙක් නෙවෙයි. කල්ප 40ක් අනාගතයේ දකින්න පුළුවන් අසිත තාපසතුමා බලනවා කවුද මේ කියලා. කවුද මේ කියලා හොඳට විමසලා බලලා එක පාරම පින්වතුනේ සිනහසෙන්න පටන් ගත්තා. මොහොතක් සිනාසුනා වගේම ඒ මොහොත ඉක්මනකොටම ආය අඬන්න පටන් ගත්තා. සුද්ධෝදන මහරජතුමා හොඳටම බය වුණා. මොකක් හරි කරදරයක්ද පුතාට? මේ තරම් පුණ්‍යවන්ත පුත් කුමාරයාට මොකක් හරි විපතක් පේන්නේ නැති එකයි මේ අඬන්නේ. තාපසතුමනි, කුමක් නිසා ඔබතුමා එක වෙලාවක සිනහ වෙනවද? කුමක් නිසා ඔබතුමා තව වෙලාවක අඬනවද කියලා ඇහුවා. මහරජුරුවන් වහන්සේ සිනහසුනේත් හැඬුවෙත් හේතු වැතුවමයි. මහරජුරුවන් වහන්සේ මේ පුත් කුමාරයා මහා පුණ්‍යවන්තේ මතු සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා අනන්ත පරිමාණ ලෝක සත්වයා මේ සංසාර දුක් වලින් එතර කරවනවාමයි. අන්න ඒ අනන්ත ලෝක සත්වයාට සිද්ධ වෙන සිත දැකලා තමයි මං සිනහ පහල කළේ. එතකොට ඇඬුවේයි කියලා ඇහුවා. මහරජුරුවනි, හේ උත්තම වූ බුද්ධස්ත්‍රිය දකින්න මට ඉන්න වෙන්නේ. මට ඒ තරම් ආයුෂ නැහැ. අන්න ඒ නිසයි මට ඇඬුනේ. ඒ එක්කම අසිත තාපසතුමා බලනවා තමන්ට මේක බලන්න බැරි නම් තමන්ගේ සමීපම කෙනා කවුද මේ බුද්ධස්ත්‍රිය දකින්න වාසනාව තියෙන. අන්න එතකොට දැක්කා තමන්ගේ සහෝදරියගේ පුතා නාලක කුමාරයා. වහාම නාලක කුමාරයා කැඳවලා කිව්වා, පින්වත් නාලකය, සුද්ධෝදන රජමාලිගාවේ මතු බුදුවන මහා පුණ්‍යවන්ත පුත් කුමාරයෙක් පහළ වෙලා ඉන්නවා. ඒ කාන්තයි තවත් අවුරුදු 35ක් ගත වෙනකොට මේ ලෝකේ නිවන සනහන ලෝතුරා සම්මා සම්බුද්ධත්වයට ඒ පුත් කුමාරයා නියතවපත් වෙනවා. ඒ උතුම් බුද්ධස්ත්‍රිය දැක බලාගන්න වෘද වෙච්ච මට ඉන්න බෑ. නමුත් නුඹට පුළුවන්. ඒ නිසා නාලකය, උන්වහන්සේගේ නාමයේ වෙනුවෙන් නුඹ ඒ වෙනකන් හිටියොත් නුඹේ ජීවිතයත් බොහෝ ගැටලු වලට මුහුණ දෙනවා. ගිහි ජීවිතය. ඒ නිසා නාලකය, ඒ මතු බුදුවන්නා වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ නාමයේ වෙනුවෙන් නුඹ ගිහිගේ හැරදාලා පැවිදි වෙන්න කිව්වා. ඒ වෙනකොට පින්නතුනේ භික්ෂු ශාසනයක් නැහැනේ. නාලක කුමාරයාත් පින්නතුනේ මතු බුදුවන බුදු කෙනෙක් වෙනුවෙන් පින්නතුනේ
ගිහිගේ හැර දාලා තාපස ප්‍රෞඪජාවෙන් පින්නුතුනේ පැවිදි වුණා. පැවිදි වෙලා වනගතව හිටියා පින්නුතුනේ අවුරුදු 35ක්. මේ කවුරු වෙනුවෙන්ද? බුදුරජාණන් වහන්සේ වෙනුවෙන්. හැබැයි අසිත තාපසතුමා පින්වත්නි අවවාදයක් කරලා තිබුණා. අවුරුදු 35කට පස්සේ උන්වහන්සේ ලෞතුරා බුද්ධත්වයට පත් වෙයි. ඒ ආරංචිය නුඹට එයි. ඒ ආරංචිය නුඹට එනකොට නුඹ ගිහිල්ලා ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේගෙන් අහලා දැනගන්න මෝනෙය්‍ය වත කියන්නේ මොකද්ද කියලා. මෝනෙය්‍ය වත. හොඳයි කියලා ගිහිගේ හැරදාලා පැවිදි වෙලා වනගතව පින්නතුනේ අවුරුදු 35ක් බුදුරජාණන් වහන්සේ වෙනුවෙන්ම කාලය ගත කළා. ඔන්න බලන්න එතකොට මේ ශාසනයේ අප්‍රකට නාමයක් වෙච්ච නාලකහාමුදුරු නාලක මහරහතන් වහන්සේ උන්වහන්සේ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් ගිහිගේ අතෑරිය පින්නතුනේ මා බෝධිසත්වයන් වහන්සේ ගිහිගේ අතාරින්නක් පෙර. හැබැයි උන්වහන්සේලා හරි අප්‍රකටයි. හරිම අප්‍රකටයි පින්වත්නි. ශාසනයේ හොඳට විමසලා බලන්න ශාන්ත උත්තමයන් වහන්සේලා හරි අප්‍රකටව තමයි ඉඳලා තියෙන්නේ පින්වත්නි. හරි නිහඬයි. හරිම නිහඬයි. පින්වත්නි මේ දේශනාවෙම සඳහන් වෙනවා පින්වත්නි මහා ගංගාවන්ගේ ස්වභාවය සහ කුඩා ඇලදොලවල ස්වභාවය දැනගන්න පුළුවන් කියලා සද්දින්. මේක හරි වැදගත් දෙයක්. මහා ගඟක් කියන්නේ මහ ගඟ ශක්තිමත් මුහුදටම යන්න. මුහුද කියන්නේ නිවන. නිවන කරාම යන මගට බැහැගත්තු මහ ගංගාවන් බඳු වූ ශ්‍රාවකයෝ හරි නිහඬයි පින්වත්නි. සාරිපුත්ත මහරහතන් වහන්සේ පහර දුන්නත් හැරිලා බලන්න නැතුව වඩිනවා. මුගලන් මහරහතන් වහන්සේ හරි නිහඬයි. ආනන්ද මහතෙරුන් වහන්සේ හරිම නිහඬයි අප්‍රකටයි. මහා කාශ්‍යප මහරහතන් වහන්සේ මහ ගුණ කඳක්. ඒ වුණාට හරි අප්‍රකටයි නිහඬයි. හැබැයි පින්නතුනේ මේ ශාසනයේ යම් යම් අර්බුද මතු කරපු අය බලන්න. ඒ අය පින්නතුනේ නිවන මරමුණු කරගත්තු අය නිවන මරමුණු කරගත්ත අය නෙවෙයි. අද තත්වේ මොකද්ද? අද තත්වේම පින්වත්නි ඒකමයි. වැඩියෙන්ම පින්වත්නි කෝලාහල තියෙන්නේ. වැඩියෙන්ම ഘോഷාකාරී කවුද? සාසන ප්‍රතිපදාවේ උනත් ලෞකික අරමුණු වලින් නතර වෙච්ච ටික නේද? නිවන අරමුණු කරගත්තු ශ්‍රාවකේ නිහඬව තමන්ගේ ගුණ පුරනවා විනා පින්වතුනේ හඬ නගන්නේ. පුංචි ඇලදොලවල් එක අවුව රැල්ලෙන් වේලිලා යනවා. හැබැයි ගලන කොට හරි සද්දයි පින්වතුනේ. වැඩිකල් පවතින්නේ. ඒ නිසා අපි වීරිය කරන්න ඕන මේ ශාසනය ඇතුළේ එක පෑවිල්ලකින් හිඳිලා යන ඇලක් දොලක් වෙන්න නෙමෙයි. නිහඬව ගලා බහින මහගඟක් වෙන්නයි ඕනේ. දුරජානන් වහන්සේගේ දහමේ සැබෑම ඵල ලබන ශ්‍රාවකයෝ එහෙමයි. පින්වත්නි නාලක හාමුදුරුව භාග්‍යතුන් වහන්සේ වෙනුවෙන් ගිහිගේ හැරදාලා ගිහිල්ලා අවුරුදු 35කට පස්සේ ආරංචි වුණා මේ ලෝකේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ පහළ වෙලා කියලා. ඒ ආරංචිය ලැබුණා විතරයි සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඉසිපතනේ වැඩ ඉන්න කාලෙම පින්නතුනේ කල් අරින්නේ නැතුවම නාලක හාමුදුරු ඒ වෙනකොට පින්නතුනේ භික්ෂුත්වයට ඇවිල්ලා නැහැ. නාලක තවුසා සම්මා සම්බුදුරජාණන් වහන්සේ හමු වෙන්න ආවා. ඇවිල්ලා සම්මා සම්බුදුරජාණන් වහන්සේ ළඟ පැවිද්ද උපසම්පදාවත් ලබාගෙන උන්වහන්සේ වෙනුවෙන්මයි අවුරුදු 35කට කලින් ගිහිගේ අතෑරියේ. ඇහුවා ස්වාමීනි මේ ශාසනයේ තියෙනවලු මෝනෙය්‍ය වත කියලා එකක්. ස්වාමීනි මෝනෙය්‍ය වත කියන්නේ මොකද්ද කියලා ඇහුවා. අන්න ඒ වෙලාවේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ මෝනෙය්‍ය වත දේශනා කළා. මෝනෙය්‍ය වත දේශනා කරන්න ගියොත් මේ දේශනාව හුඟක් දීර්ඝ වෙනවා. නමුත් සරලවම සඳහන් කළොත් පින්නතුනේ පෘථග්ජනව ඉඳිද්දීම පින්නතුනේ සියලු කෙලෙස් ධර්ම නූපදවා ඉඳවග බලා ගන්න ඕනේ. ඇතැම් මගඵල ලැබුවත් පින්නතුනේ ඇතැම් කෙලෙස් ධර්ම පවතිනවා. සෝවාන් ඵලයට පත් වුණා කියලා සියලු කෙලෙස් සංසිඳෙන්නේ නැහැ. සකුරුදාගාමි ඵලයට පත් වුණා කියලා පින්නතුනේ සියලු කෙලෙස් සංසිඳෙන්නේ නැහැ. පෘථග්ජන භව තුලදීම පින්නතුනේ සියලු කෙලෙස් ධර්ම යටපත් කරගෙන ඉන්න ඕනේ. මෝනෙය්‍ය වත මේක හරි දුෂ්කරයි. බුදුරජාණන් වහන්සේ වදාලා නාලකය යම් දෙසකට වඩිනවද මුනිවරුන්ට ස්ත්‍රීන් ලෝලයි. නමුත්
මුනිතෙම ස්ත්‍රීන්ට ලෝල වෙන්න හොඳ නැහැ කිව්වා. ඒ විතරක් නෙවෙයි ප්‍රණීත භෝජනේහි කටුක භෝජනේහි සමව ඉන්න ඕන කිව්වා. ලෝකේ යම් දෙසක් බලනවා නම් ඒ දෙස කිසිවෙකුත් අමනාප කෙනෙක් වෙන්නත් බෑ, අමුතුවෙන් මනාප කෙනෙක් වෙන්නත් බෑ. මේ ආදී වශයෙන් පින්නතුනේ දීර්ඝ විස්තරයකින් බුදුරජාණන් වහන්සේ නාලක හාමුදුරුවන්ට මෝනෙය්‍ය වත දේශනා කළා. මෝනෙය්‍ය වත අහගෙන මේ මෝනෙය්‍ය වත පූර්ණී කරපු උත්තමයන් වහන්සේ නමක් අරහත්වයේ කෙලවර කරගෙනමයි පිහිටන්නේ. අරහත්වයේ කෙලවර කරගෙනමයි. එතනින් මෙහා පැත්තේ ඵලයක නතර වෙනවා කියලා එකක් නැහැ. මේ මෝනෙය්‍ය වත ඊටාම තියුණු පරිද්දෙන් යම් ශ්‍රාවකෙක් වඩනවා නම් ඒ ඊටාම තියුණු පරිද්දෙන් මෝනෙය්‍ය වත සපුරන්නා වූ ශ්‍රාවකයන් වහන්සේට ආයු වින්දනය කරන්න වෙන්නේ පින්නතුනේ උපරිම වශයෙන් මාස 7යි. මාස 7කට වඩා නම් ආයු වින්දනය කරනවා කියලා එකක් වෙන්නේ නැහැ. ඒක ඒ තරම් දුෂ්කරයි. මධ්‍යම ප්‍රමාණයෙන් මෝනෙය්‍ය වත සම්පූර්ණ කරන ශ්‍රාවකයන් වහන්සේ නමක් නම් උන්වහන්සේට ආයු වින්දනය කරන්න පුළුවන් වෙන්නේ පින්නතුනේ උපරිම වශයෙන් අවුරුදු 7යි. අවුරුදු 7යි. යම් ශ්‍රාවකයන් වහන්සේ නමක් ඊටත් අඩු වීර්යයකින් නම් මෝනෙය්‍ය වත සම්පූර්ණ කරන්නේ උන්වහන්සේට උපරිම වශයෙන් ආයු වින්දනය කරන්න පුළුවන් අවුරුදු 16ක්. ඊට වඩා නම් පින්නතුනේ මොන හේතුවෙන්වත් ආයු වින්දනය කරන්න බෑ. එහෙමනම් පින්නතුනේ මේ කියන්නේ අඩුම වූ වීර්ය මට්ටමකින් මෝනෙය්‍ය වත සම්පූර්ණ කළොත් අවුරුදු 16ක් ඇතුලේ අරහත් ඵලයට පත් වෙනවාමයි. මධ්‍යම ප්‍රමාණයේ වීරයකින් මෝනෙය්‍ය වත සම්පූර්ණ කළොත් අවුරුදු 7ක් ඇතුළත සියලු කෙලෙසුන් නසනවාමයි. උත්කෘෂ්ඨ පරිද්දෙන් තියුණු පරිද්දෙන් මෝනෙය්‍ය වත සම්පූර්ණ කරනවා නම් මාස 7ක් ඇතුළත පින්නතුනේ සියලු කෙලෙස් නසනවාමයි. ඒ තරම් කෙලෙස් සංසිඳවන ප්‍රතිපදාවක් මේක. නාලකහාමුදුරුව මේ ප්‍රතිපදාව අහගෙන පින්නතුනේ එදාම වනගත වුණා. වනගත වෙලා පින්නතුනේ ඒ දවස පටන් එක ගමකට පිඩු පිනිස පින්නතුනේ දෙවාරයක් වැඩම කළේ නැහැ. එක ගමක රාත්‍රීන් දෙකක් වැඩ හිටියේ නැහැ. එක ගෙදරකින් දෙවාරයක් පින්ඩපාති ගත්තේ නැහැ. එක වෘක්ෂමූලයක රාත්‍රීන් දෙකක් ගත කළේ නැහැ. කොයි තරම්නම් පලිබෝධ දුරු කරලා තියනවද එහෙනම්? එක ගෙදරකට දෙවාරයක් වැඩම කළොත් මොකද වෙන්නේ? පළමුවෙනි වාරයේ පින්ඩපාතේ ලබාගෙන දෙවෙනි දවසේ පින්නතුනේ හිනාවක් හරි වෙනවනේ නේද? එක ගමක එක දිනක් වැඩ ඉඳලා දෙවෙනි දවසක් වැඩ ඉන්න හිතුනොත් එහෙම කවුරු හරි කෙනෙක් පින්නතුනේ හඳුනා ගැනීමක් ඇති කරගන්නවද නැද්ද? හඳුනා ගැනීමක් ඇති කරගන්නවා. එක වෘක්ෂ මූලයක දින දෙකක් ගත කරන්න හිතුනොත් මෙන්න මේ වෘක්ෂ මූලේ නම් හොඳයි කියලා හිතෙන්න පුළුවන්. එහෙම දෙයකටවත් පින්නතුනේ ඉඩ ලැබුවේ නැහැ. සම්මා සම්බුදුරජාණන් වහන්සේව දකින්න ඕනේ කියලාවත් ආපහු කැමැත්තක් ඇති කරගත්තේ නැහැ පින්නතුනේ. මෝනෙය්‍ය වත සම්පූර්ණ කරන උත්තමයන් වහන්සේ නමකගේ තවත් අතිශය වැදගත් කාරණයක් තමයි උන්වහන්සේට සම්මා සම්බුදු මුව මඬල දකින්න ලැබින්නේ ජීවිතේ එකම එක වතාවයි. තිවාරයක් ඒකට ඉඩ එන්නේ නැහැ. තථාගත මුවින් ධර්ම ශ්‍රවණයක් කරනවා නම් පින්නතුනේ ඒකට ඉඩ ලැබින්නේ එකම එක වාරයයි. මේක හරි විශේෂයි පින්නතුනේ. ඇයි නැවත ධර්මයක් ශ්‍රවණය කරන්නවත් කැමැත්තක් උපදවන්නේ? නැවත බුදු මුව දකින්නවත් කැමැත්තක් උපදවන්නේ? නාලකහාමුදුරෝ ඒ තරම් පින්නතුනේ වීරයෙන් මෝනෙය්‍ය වත පූර්ණේ කළා. සත් මසක් ගත වෙනකොට පින්නතුනේ උන්වහන්සේ සියලුම කෙලෙසුන් නසලා උතුම් අරහත්වයට පත් වුණා. පත් වෙලා බලනවා උන්වහන්සේගේ ඉදිරි ආයු කාලය ආයුෂයේ ගෙවිලා ගිහිල්ලා ඉවරයි. නාලක මහරහතන් වහන්සේ පින්නතුනේ ඒ වනයේ වැඩ ඉඳලම සම්මා සම්බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න දිහාවට හැරුණා. හැරිලා පසඟ පිහිටුවලා තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේට මාගේ නමස්කාරේ වේවා කියලා ඒ පැත්තට වන්දනා කළා. වන්දනා කරලා පින්නතුනේ නැගිට්ටා. ඒ වනයේම පින්නතුනේ එක පර්වතයක් තිබුණා. මේ පර්වතයට හේතු වෙලා උන්වහන්සේ හිටගත්තා. හිටගෙන සම්මා සම්බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න දිහාවටම හැරිලා
දෑත එකතු කරගෙනම පින්නතුනේ පර්වතයට හේතු වෙලා හිටගෙනම පිරිනිවන් පෑවා. සම්මා සම්බුදුරජාණන් වහන්සේ වැඩම කරලමයි නාලක හාමුදුරුවන්ගේ ආදාහනයක් සිදු කෙරෙව්වේ. බලන්න, ස්වකීය ආත්ම අපේක්ෂාව පවා අතහැරලා පින්නතුනේ මේ ශාසනයේ මොනතරම් සැබෑ බුද්ධ පුත්‍රයන් වහන්සේලා පියතුමාගේ විෂය ඉටු කරලා තියෙනවද කියලා. ඒකයි කිව්වේ පහිතත්ස්ස විහෙරතෝ. තමන්ගේ ආත්ම අපේක්ෂාව පවා, තමන්ගේ ජීවිත අපේක්ෂාව පවා අතෑරලා පින්නතුනේ නිවන වෙනුවෙන් වෙහෙසන කෙනෙක් වෙන්න ඕනේ. ඒ වගේම තමයි මේ අතෝ අහලා තියෙනවා, කාශ්‍යප සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ අන්තිම භාගයේ, ඒ කාලේ පින්නතුනේ මේ ශාසනයේ පිරිහිලා ගිහිල්ලා නොඑක් ආකාර පින්නතුනේ විෂම පැවතුම් භික්ෂු සමාජය ඇති වෙලා, ස්වාමීන් වහන්සේලා හත් නමක් මේකෙන් කලකිරිලා පින්නතුනේ එක්ක ජීවිතය නැත්තම් මගඵල කියලා දෙකෙන් එකක් තීරණය කරගෙන වීරිය කලන්න තීරණය කළා. මේ හත් නමම මිත්‍ර ස්වාමීන් වහන්සේලා. මේ හත් නම පින්නතුනේ එක පර්වතයක් තිබුණා, මේ පර්වතයට ගොඩ වුණා හිනිමකක් බැඳගෙන. ගොඩ වුණේ නිකන් නෙවෙයි, හත් දෙනාම කතිකාවක් ඇති කරගත්තා. තුම් අරහත් වේට පත්වී මිසක දානයක් වළඳන්නේ නැහැ. තුම් අරහත් වේට පත්වී මිසක දානයක් වළඳන්නේ නැහැ කියලා දිෂ්ඨාන කළා. එතකොට බලන්න, අතීතේ මගපල වෙනුවෙන් බත් අතෑරියා. අද ඇතැම් විටකදී පින්නතුනේ බත් වෙනුවෙන් මගපල අතාරිනවා. සසරේ අපි කනවා බොනවා කියන එක දුර්ලභ දෙයක් නෙවෙයි පින්නතුනේ. මේ ලැබලා තියෙන බුද්ධෝත්පාදේ මනුස්ස ජීවිතයක් ඒකම කරලා නම් මෙරිලා යන්න හදන්නේ මොන තරම් අවාසනාවක්ද? පින්වත්නි, ඉර බැහැලා ගියාට පස්සේ රිදි වේලෙන්න දෙම්මට හරියන්නේ නැහෙනි. වැස්ස පෑයුවට පස්සේ වතුර එකතු වෙන්න භාජන තැබුවට ඇති පළකුත් නැහැ. හිරු උදාවිච්ච වෙලා වෙවමනයි රිදි ටික වේලගන්න. අන්න ඒ වගේ පින්නතුනේ බුද්ධෝත්පාදයක් ලැබිච්ච වෙලාවේ මම මොකද්ද කරගන්න ඕන කියලා පින්නතුනේ තමන් තීරණය කරගන්න තමන් දක්ෂයේ වෙන්න ඕනේ. බුද්ධෝත්පාදයක අපි හොයන්නේ අබුද්ධෝත්පාදයක වුණත් ලබන්න පුළුවන් දෙයක් නා. පළක් තියෙයිද? පළක් නැහැ පින්නතුනේ. ඉතින් අර ස්වාමින් වහන්සේලා හත් නම අදිෂ්ඨාන කරගත්ත, කතිකා කරගත්තා, අරහත් වේට පත්වී මිසක දානයක් වළඳන්නේ නැහැ. ජීවිතේ අපේරියා. නිවන කෙරෙහිම පින්නතුනේ හිත දෙඩි කරගත්තා. මේ හත්නම පින්නතුනේ පර්වතයක් මුදුනට ඉනිමගක ආධාරයෙන් ගොඩ වෙලා මුලින්ම කරපු දේ තමයි පින්නතුනේ ඉනිමග පෙරළුවා. ඇයි ඉනිමග පෙරළුවේ? කුසගින්නේ වේදනාව වැඩි වැඩියෙන් දැනෙනකොට ඕනම කෙනෙකුට හිතෙනවා බහින්න. දැන් බලන්න, පලිබෝධය කියන එක නැති කරගන්න එකත් හරි වැදගත් මේ නිවන් මගේදී. නිවන් මගේදී පින්නවත්නි පලිබෝධ නැති කරගන්න ඕන. වඩන මාවතට යම් පලිබෝධයක් තියෙනවා නම් ඒ පලිබෝධ පින්නතුනේ දුරු කරගන්න ඕනේ. දැන් බුදුරජාණන් වහන්සේ අරඤ්‍යගතෝ වා රුක්ක මූලගතෝ වා කියලා අරණ්‍යගත වෙන්න කියලා කිව්වේ කුමක් නිසාද? මේ පලිබෝධ ටික අයින් වෙන්න ඕන පින්නොත්නි. පලිබෝධ ටික අයින් වෙන්න ඕනේ. දැන් ඇතැම් අය ඉන්නවනේ, අනේ එහෙම කවුරු හිටියත් කමන්නේ නැහැ, මට කොතන වුණත් පුළුවන් වීරිය කරන්න, අපිට පුළුවන් නම් ඕ කවුරු හිටියත් කමන්නේ නැහැ කියලා. එහෙම එකක් නැහැ පින්නොත්නි. නිවන් මඟ වඩද්දී එතනට බාධාවක් නම් කවුරු හරි, අපි පින්නතුනේ ඔහුව මගේ හැර යන්න ඕනේ. අපි වහ කියන જાතිය කෑවුත් මැරෙනවා කියලා දන්නවනේ. දන්නවනම් මොකද කරන්නේ? පින්නතුනේ වශයෙන් සම්මත යමක් තියෙනවා නම් ඒ සියල්ල අපි කනබුන සියලු දේවල් වලින් දුරින්ම දුරු කරනවද නැද්ද? දුරින්ම දුරු කරනවා. ඒක පලිබෝධකයක් නිසා. අපි කැමති ජීවත් වෙන්න, නමුත් මේක හේතු වෙන්නේ ජීවත් වෙන්න නෙමෙයි මැරෙන්න. ඒ නිසා ජීවත් වෙන්න කැමති අපි මැරෙන්න හේතු වන දේවල් දුරින්ම දුරු කරනවානේ. අන්න ඒ වගේ පින්වත්නි නිවන් මගේදී පලිබෝධ කියන ඒවා පින්වත්නි දුරු කරන්න ඕනේ. පලිබෝධ දුරු කරන්න ඕනේ. අර ඉනිමග තැබුවොත් එහෙම ආපහු පහළට බහින්න සිත් පහළ වෙන්න පුළුවන් නිසා ඉනිමග පෙරලලා දැම්මා. දැන් බහින්න ඕනකම තිබුණත් බහින්න පුළුවන්කමක් නැහැ. කරනවා නම් කරන්න තියෙන එක දෙයයි, එක්ක බඩගින්නෙම මැරෙන්න ඕනේ. එහෙමත් නැතිනම් බඩගින්නෙම හරි වීරිය කරලා කෙලෙස් නසලා 이르දියෙන් වැඩම කරලා පහළට පින්නතුනේ දානයක් වළඳන්න ඕනේ. දැන් මේ හත්නම එකම එක වචන මාත්‍රයක්වත් කතා කරන්නෙත් නැහැ. කතා කරන්න ගත්තොත් පින්නතුනේ මතක තියාගන්න, කතාව ඇරඹෙන තැනම පින්නතුනේ නිවන් මඟ නැති වෙනවා. කතාව ඇරඹෙන තැනම නිවන් මඟ පින්වත්නි නැති වෙලා යනවා. බලන්න මේ කටින් කරන්න තියෙන්නේ කතා කරනවා කනවා, මේ දෙකටම බුදුරජාණන් වහන්සේ සීමාවන් පැනෙවනේ. කන කොටක් ටිකක් අන්න
කතා කරනකොට ටිකක් කතා කරන්න කියලා. කතාව කියලා කියන්නේ මහ පුදුම විදිහට කෙලෙස් වඩන දෙයක්. අපි පුදුම විදිහට පමා කරන දෙයක් වින්නොත් මේ කතාව කියන්නේ. ප්‍රමාණයට කතා කරන කෙනෙක් වින්දුවමනයි. එතකොට දැන් අර හත් නම වින්නතුනේ කිසිම කෙනෙක් කතා කරන්නේ නැහැ. මහත් වීරයක් ආරම්භ කරලා. දින කීපයක් යනකොට එක නමක් වින්නතුනේ මහත් වීරයෙන් සියලු කෙලෙසුන් නසලා අරහත් වේටපත් වුණා. අරහත් වේටපත් වෙලා වින්නතුනේ උන්වහන්සේ උතුරු කුරු දිවයිනට වැඩම කරලා දානේ ලබාගෙන ඇවිල්ලා පින්ඳපාතේ පිළිගන්වන්න හැදුවා අනෙක් හය නමට. ආහාරේ දැක දැකවත් පින්නතුණුන් වහන්සේ වදාලි මොකද්ද? අපි කතා වුණාද එක්කෙනෙක් අරහත් වේටපත් වුණොත් ගේන දාන ටික අපි වළඳනවා කියලා. එහෙම කතිකාවක් අපි ළඟ තිබුණේ නැහැ. ඔන්න බලන්න පින්නත් ජීවිත අපේක්ෂාව අතහැරලා ඉන්නේ. ටික දවසක් යනකොට පින්නතුණේ තව ස්වාමීන් වහන්සේ නමක් අනාගාමී ඵලයටපත් වුණා. උන්වහන්සේත් එතේම පින්ඳපාතේ අරගෙන ආවා. ඒ වෙලාවෙත් අර කාරණෙම කිව්ව අපි කතා වුණාද තවත් කෙනෙක් පින්ඳපාතේ වැඩම කරලා ආවට පස්සේ අපි ඒ ටික බාර ගන්නවා කියලා. එහෙම කළේ නැහැ. පින්වතුනේ මේ දිනම විතරක් මගඵල ලැබුවා. ඉතිරි පස් දිනාම පින්වතුනේ निराහාරවම පවත් වුණා. එක නමක් පිරිනිවන් පෑවා. අනික් ස්වාමීන් වහන්සේ අනාගාමි ඵලයට පත් වෙලා සුද්ධාවාස බඹලොව ඉපදුනා. අනික් පස්නම පින්නුතුනේ පෘථග්ජනවම අපවත් වුණා. උන්වහන්සේලා තමයි පින්නුතුනේ ගෞතම සාසනයේදී කුමාර කාශ්‍යප මහරහතන් වහන්සේ, දබ්බමල්ලපුත්ත මහරහතන් වහන්සේ, ඊළඟට පින්වත්නි සභිය කියලා පිරිවැජියෙක් හිටියා. සභිය පිරිවැජියා, පුක්කුසාති රජ්ජුරු, ඊළඟට පින්වත්නි දාරුචීරේ, බාහි දාරුචීරේ. එතකොට ඔබට මතක් වෙන ඇති වම්මික සූත්‍රයේදී මජ්ක්‍ධිම නිකායේ වම්මික සූත්‍රයේදී පින්නතුනේ එක භික්ෂුවක් ළඟට මැදිම රාත්‍රියේ දේවතාවෙක් ඇවිල්ලා කතාවක් කියනවා. ස්වාමීනි, එක තුඹසක් තියෙනවා, රාත්‍රියේ දුන් දානවා, දහවල ගිනි ඇවිලෙනවා. මෙන්න මෙහිම කතාවක්. ඒ ඇවිල්ලා කිව්වේ එක්තරා දේවතාවෙක්. කාටද කිව්වේ? කුමාර කාශ්‍යප හාමුදුරුවන්ට. කවුද කිව්වේ? අර අනාගාමී ඵලයට පත් වෙලා බඹලොව ඉපදිච්ච එකට මහණදම් පූර්ණේ කරපු ස්වාමීන් වහන්සේ. ඔන්න බලන්න පින්නතුනේ කල්‍යාණ මිත්‍ර සත්පුරුෂයන්ගේ අනුග්‍රහය. එතන ඉඳන් ඇවිල්ලා හරි අපිට අනුග්‍රහ කරනවද නැද්ද? අනුග්‍රහ කරනවා පින්වත් මේ. එතකොට බලන්න උන්වහන්සේලා මේ සියලු වීරිය ආරම්භ කළේ ජීවිත අපේක්ෂාව අතහැරලා පින්වත් මේ. निराහාරව අපවත් වුණත් පින්වතුනේ උන්වහන්සේලා පින්ඳපාතෙන් ලැබෙනදී වැළඳුවේ නැහැ. මෙන්න මේ විදිහේ බලවත් වූ වීරයක් තියෙන්න ඕන. ඒකයි සඳහන් කළේ පහිතත්ස්ස විහෙරතෝ කියලා. දැන් මේ තාම සූත්‍රය එකම එක විමුක්තායතනයක්වත් විස්තර කළේ නැහැ. කාටද මේ විමුක්තායතන හිමි කියලයි මේ විස්තර කරන්නේ. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, අදට නියමිතව තිබෙන කාල වේලාව නිමාවටපත් වන නිසාවෙන් අද දින දේශනාව මෙතකින් නිමාවටපත් කරනවා. සියලු දිනාටම තිරුවන් සරණ. උතුම් දළදා හාමුදුරුවන්ගේ පිහිට ප්‍රාර්ථනා කරමින් මේ දේශනාවේ ඉතිරි කොටස ඊළඟ දේශනාවේදී සිද්ධ කරන බව සඳහන් කරන අතර ඒ දේශනාවත් ශ්‍රවණය කරන හැටියට සියලු දෙනාටම කාරුණික සිහි කරනවා.